මේ දවස්වල ක්‍රිකට් ගැන කතා කරද්දී අපේ අය වැඩිපුර කතා කරන්නේ ක්‍රිකට් තරඟ පාවා දෙන එක මුදලට ක්‍රීඩා කරන එක ගැන. ශ්‍රී ලංකාවට ලෝකුස්ලානේ දිනා දෙන්න නායකත්වය දීලා අපේ ක්‍රිකට් වෙනම මානයකට ගෙන ගිය අර්චන රණතුංගගේ ක්‍රිකට් ජීවිතය ගැන පපරේ වෙබ්බඩවිය පළ කරලා තිබුණා. ඒ ලිපිය ප්‍රේක්ෂකයන්ට වැඩිය අපේ ක්‍රීඩකයෝ කියවනවා නම් හොඳයි කියලා ඔයාලටත් හිතේ මේ වීඩියෝ එක බැලුවම. මේ ඒ අර්චනගේ කතාව. ඕන පවුලක මම දකින්නේ අම්මා තමයි පුරුක. මම ජාත්‍යන්තර ක්‍රීඩා කරනකොට වුණත් මම පවුලේ දෙවනිය විතරයි. අම්මා මට කවදාවත් පවුලේ පළවෙනියා වෙන්න දුන්නේ නැහැ. ගෙදර ලොකු එක්කෙනා අයියා. එහෙම තමයි අම්මා අපිව සැලකුවේ. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට ක්‍රීඩා කළත් නායකත්වය දුන්නත් අම්මට ඒක අදාළ නැහැ කියලා තමයි අර්ජුන කියන්නේ. අම්මා හරි තැන්වලදී මට හරි උපදෙස් දීලා තියෙනවා. මම පළවෙනි ටෙස්ට් මැච් එක ගහද්දි මට අවුරුදු 18යි. මම හම්බ වෙන්න ඕන කිව්වා ප්‍රධාන තේ ආයතනයක මහත්මේ. මම අම්මට කිව්වා මේ මට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරන්න එන්න කියනවා කියලා. මොකද කරන්න කියලා මට තේරෙන්නේ නැහැ කියලා. එතකොට කිව්වා එන්න කියන්න කියලා. තමන්ට රූපවාහිනිය දැන්වීමකට අවස්ථාවක් ලැබුණ වෙලාවේ අම්මගේ හැසිරීම ගැන අර්ජුන කියන්නේ මෙහෙම කතාවක්. මම ඇවිල්ලා ඉඳගෙන හිටියා. ඒ මහත්යත්තාව. ඒ දවස්වල චිත්‍රපටවල ඉන්න ප්‍රධාන නළුලියන්ට වගේ දහ ගුණයක් විතර මුදල් එක්ක මට ලොකු ඔෆර් එකක් දුන්නා. මට ඒ දවස්වල එච්චර ඉංග්‍රීසි තේරෙන්නේ නැහැ. ඒත් මට තාම මතකයි අම්මා කියනවා "My son is not for sale" කියලා. පස්සේ රෑමන් නිදාගෙන ඉන්නකොට මගේ ළඟට ඇවිල්ලා කිව්වා "තමන්ගේ ශරීරයයි ලස්සනයි දක්ෂතාවයයි කවදාවත් මුදලට විකුණන්න එපා" කියලා. එදා ඉඳල් තමයි මම කිසිම වෙළඳ දැන්වීමකට නොයන් තීරණය කරේ. ඊට පස්සේ 1996 මට ආවා විශාල මුදලක් එක්ක දැන්වීමක්. ඩොලර් මිලියන එක මුදලක්. ඒකේ තිබුණේ පුතා එක්ක එකක්. පස්සේ ඒකටත් මං කිව්වා දැන්වීම කරන්න නම් අම්මව කොළඹවන්න වෙයි කියලා. ඉතින් ඒක කවදාවත් කාටවත් කරන්න බැරි වෙච්ච දෙයක්. මේ විදිහට අම්මා නිසා තමන් ඇති කරගත්ත ප්‍රතිපත්තිය නිසා තමන්ට මූල්‍යපාඩු වුණත් ඒක තමන්ට ප්‍රශ්නයක් නැහැ කියලා තමයි අර්ජුන කියන්නේ. මූල්‍ය පැත්තෙන් අවශ්‍යයක් වුණාට මගේ ජීවිත පැත්තෙන් ඉස්සරහට ගිය ගමන්වලදී ඒ වගේ උපදෙස් මගේ ඔළුවට හරියට වැටුණා වගේම අද මේ තැනට එන්න මට හරියට උදව් වුණා. අම්මා හැම වෙලේම උපදෙස් දෙනවා. ඒ තාත්තා එහෙම නැහැ. දෙයක් කියන්නේ හරි කලාතුරකින්. හැබැයි එහෙම දෙයක් කිව්වම ඒක ඔළුවටම ඇනේ ගැහුවා වගේ වදින්න කියන්නේ. මට මතකයි මං පළවෙනියට පාර්ලිමේන්තුවට තේරුණු වෙලේ අපි දෙන්නම එකටයි ගියේ. මට කිව්වා මේවා සාංගික දේපල කිව්වා. සතයක්වත් හොරකම් කරන්න හිතන්න එපා කිව්වා. අනිසි විදිහට වියදම් කරන්න එපා කිව්වා. මේ විදිහට අර්ජුන කියන කතා අපේ තරුණ ක්‍රීඩකයන්ටත් ලොකු ආදර්ශයක්. තමන්ටත් මොනතරම් මුදලක් ලැබුණත් තමන්ගේ අභිමානය රැකගෙන ක්‍රීඩා කරන එක ගැන වැඩි වැඩියෙන් හිතන්න ඕන කාලයක් තමයි මේ. මේන් වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් අපිව subscribe කරන්නත්, ක්‍රිකට් වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දේ සපිරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙන් ඔබට සුබ දවසක්.